ආයිබෝන් සුබ දවසක් CharmLanka YouTube channel එක ඔබට ඉදිරිපත් කරන අලුත්ම වීඩියෝ එකක් තමයි අද මේ ගෙන එන්නේ. මගේ Epson printer එකට විදුලිය ලබා දීලා ක්‍රියාත්මක කරන්නට යද්දී විදුලි බලය ඇති වූ දෝෂයක් නිසා printer එක අක්‍රිය වෙලා red light දෙක blink වෙන්නට උනා. ඉතින් printer එකට සිදු වුණු මේ දෝෂයට Epson web අඩවියේ කදිම විසඳුමක් ලබා දී තිබුණා. Epson resettle tool එක. එමගින් printer යථා තත්ත්වයට පත් කරගන්නට පුළුවන් වුණා. මේ වීඩියෝව ඒ පිළිබඳවයි. ඕනෑම printer එකක් මේ වගේ දෝෂයකට ලක් වෙන්න පුළුවන්. ඒ දෝෂ ඔබටම निराකරණය කරගන්නත් අවස්ථාව තියෙනවා. නමුත් හුඟක් දෙනෙක් මේ ගැන නොදන්නා නිසා printer එක ඉවත දවන්නට පුරුදු වෙලා තිබෙනවා. printer එක අක්‍රිය වී light blink වීමට හේතු කීපයක් නිසා සිදු වෙන්නට පුළුවන්. ඒ හේතු මෙන්න මේවා කියලා මම මේ සයිඩ් එකකින් ඔබට පෙන්නලා තියෙනවා. දැන් ඔබ මේ දෝෂය විසඳාගන්නේ කොහොමද? අන්තර්ජාල පහසුකම් ඔබ සතුව තියෙන්නට ඕන. printer එක විදුලියට සම්බන්ධ කරලා ඒ වගේම පරිගණකයට සම්බන්ධ කරලා තියෙන්නත් ඕන. දැන් ඔබ අන්තර්ජාලයට සම්බන්ධ වෙලා ඔබ Chrome browser එකකින් download Epson resetter tool යනුවෙන් search කරන්න. දැන් ඔබට මේ download Epson resetter tool එක ලැබෙන වෙබ් අඩවි කිහිපයක් පෙන්නනවා. මෙන්න මේ වෙබ් අඩවිය මත ක්ලික් කරලා ඒක download කරගන්න. දැන් ඔබට පුළුවනි මේ download කරපු ෆයිල් එකේ exe ෆයිල් එක මත ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඉදිරියට යන්න. ඉතින් මම මේක කියනවට වැඩිය ඔබට මේ වීඩියෝවෙන් පැහැදිලිව පෙනෙනවා කොහොමද යන්නේ කියලා. ඉතින් ඔබ මේක මේ තියෙන විදිහට මේ මම කරන විදිහටම ඔබ මේක ඉදිරියට කරගෙන යන්න. හරි. දැන් printer එක off කරලා ආයෙමත් on කරන්න. බලන්න දෝෂය निराකරණය වෙලා නේද? එහෙමනම් printer එකක් ඉවත් නොකර printer එකක් හදාගන්න අයුරු කියලා දුන්නු මේ වීඩියෝව ඔබටත් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් like එකක් දෙන්න, comment එකක් දාන්න. ඒ වගේම අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් වීඩියෝ ගොඩක් අරගෙන ළඟදීම එනවා. එතෙක් ඔබට සුබ දවසක්.